Welcome to Ipal channel. eBay Zoom meeting එකට යනවද? Zoom meeting කියනකොට නිකන් හිතනවා නේද? ඒ කියන්නේ ලංකාවේ තියෙන Zoom meetings එක බලනකොට මොකද්ද කියලා. ඉතින් පළවෙනි කාරණේ තමයි මේ වල සත්‍යතාවය මොකද්ද කියන එක තේරුම් ගන්න පුළුවන් නම් ගොඩක් දුරට eBay කරපු කට්ටිය වෙන්න ඕන. ඉතින් eBay එකෙන් සාමාන්‍යයෙන් මේ වගේ දේවල් direct email එකට එවන්න කලින් ඒගොල්ලෝ එවන්නේ eBay messages වලින්. මොකද reach කරන්න ලේසිම ක්‍රමය ඒකනේ. එතකොට ඒක කොපියක් තමයි ඊමේල් එකට එන්නේ. හරි අපි හිතමු right කොහොම හරි ඉවලා තියෙනවා කියලා. එහෙනම් ඉතින් මේකට ගිහිල්ලා බලන්න මොකද්ද මේ කියන්නේ කියලා. eBay එක මෙච්චර අපි ගැන කන්සර්න් කරනවද? මෙච්චර අපිට මේ මෙතනින් ගොඩ යන්න උදව් කරනවද eBay එක? එහෙනම් ඇයි අපිව මෙච්චර රිස්ට්‍රික්ට් කරන්නේ? ඇයි අපිව මෙච්චර මේව කරන්නේ? අපිට වෙනම වෙන ස්කූල් එකක් හදලා දෙන්න ඕන eBay school for Sri Lankan කියලා. මොන දේ කරත් මොන විදියට කරත් මේ වගේ දේවල් කියන්නේ ඔරිජිනලි වනවා නම් eBay message වලට එනක මුලින්ම ඒක බලන්න උගේ message එක එනවද කියලා. ඒකට තමයි officially මේකක් වෙන්නේ. ඉතින් මේකේ අනේක නම් මම හිතන්නේ නැහැ කිසිම කෙනෙක්ට අවාසියක් වෙයි කියලා ගිහිල්ලා බලන්න කවුද කරන්නේ කියලා හරිය. ඉතින් it's all up to you. හැබැයි eBay එකේ Zoom meeting යන්න නෙමෙයි eBay එකෙන් කරන eBay එකේ represent කෙනෙක් හිටියත් අනිවාර්යයෙන්ම අපුර reach කළා අනිවාර්යෙන් කියන්න ඕන මොකද්ද කියලා. ඉතින් මේකේ email එක බලුවමත් තේරෙනවා මේ eBay එකෙන් ආවද නැද්ද කියන එක. හැබැයි මේකේ අනේකේ කිසිම මේකක් වෙන්නේ නැහැ. ගිහිල්ලා කවුරුත් කියලා බලන්න පුළුවන් මොකද්ද කියලා. ඉතින් ලංකාවේ ඉන්න සුවහසක් eBay sellers ලාට මේ වගේ ආදරෙන් අපිට මේව කරනවා නම් ඇත්තටම මේක සැලුට් එකක් ගන්න ඕන වැඩක් කවුරු කරත්. ඉතින් බලන්න ගිහිල්ලා කවුද කියලා. eBay එකෙන් නම් මේ වගේ ඒවා ඉවන්නේ නැහැ. eBay එකෙන් ඉවනවා නම් ආයි කියන්නේ එකයි. අතුලතින් මේ යනවා කියලා. ඉතින් පරිස්සම් වෙන්න කියලා කියන්න ඕන. කවුරු උදව් කරනවා නම් item not received cases මේ අපිට මේවා කරන්න very good හොඳ opportunity එකක්. හැබැයි eBay එකෙන් මේව Zoom meeting තියන්නේ නැහැ. එන official එකලු තියන්න ඕන. මොකද eBay එකේ මේ වගේ දේවල් තියෙනවා නේ ඒගොල්ලෝ notification වලක් දානවා. මේ වගේ දෙයක් අපි කරනවා කියලා ඒගොල්ලෝ webinars තියෙනවා. මේ webinars වලට අපිට freely invite කරනවා. එතන notification වලින් මේවනවා මේමයි කියලා. ඉතින් මේක official වෙයිද නැද්ද කියන එකේ ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඉතින් ඔබ සැමටම එය ආරාධනයක් විදියට ඉග්නෝර් කරන්න විදියට මොන කෙනෙක්ට ගන්න පුළුවන්. ඉතින් කරගෙන යන හයි කියන්නේ එකයි මොන කෙනෙක් අපිට සපෝට් එකක් දෙනවා නම් සුපර්. Right? Think wisely. All the very best. Bring more to Sri Lanka. Happy selling.